ආයිබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අමුද්‍රව්‍ය 3කින් පොල් ලඩු හදාගන්නේ කොහොමද කියලා. අවශ්‍ය ද්‍රව්‍ය: හීනියට ගාගත් පොල් ගෙඩියක්, සීනි රස 90, එලකිරි හෝ පිටිකිරි, මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන එළඟි තෙල් හරි පොල් තෙල්, එළඟ තෙල් නම් ගොඩක් රසවත් වෙනවා. ඒකට පොල් ටික එකතු කරන්න. පොල් එකට කිරි එකතු කරන්න. සාමාන්‍යයෙන් පොල් වැහෙනකන් කිරි එකතු කරන්න ඕනේ. මට කිරි මදි වගේ දැනෙන නිසා මම තව කිරි ටිකක් මේකට එකතු කරගන්නවා. කිරි පැහෙනකොට සීනි එකතු කරගන්න. සීනි එක දිය වෙලා අතට තද ගතියක් දැනෙනකොට ලිපෙන් බා ගන්න ඕනේ. දැන් මේක හොඳ ගාන්න කුක් වෙලා තියෙන්නේ. දැන් මේ වෙනකොට පොල් එකේ හොඳ සුවඳක් එනවා. පොල් එකට සීනි කිරි ඔක්කොම උරාගෙන තියෙන්නේ දැන්. මේ වගේ වෙද්දී අපේ මිශ්‍රණය ලිපෙන් බා ගන්න පුළුවන්. පොල් කොටස් දෙකකට වෙන් කරගෙන කැමති නම් කලරින් දාගෙන ලස්සන කරගන්න පුළුවන්. පොල් මිශ්‍රණයෙන් ගුලි සාදාගෙන සීනි එකේ තවර ගන්න. එතකොට ගොඩක් රසවත් වෙනවා. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මේ වගේ රසවත් කෑම වට්ටෝරුවක් අරගෙන මම ආයෙම එන්නම්. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අපි පොල් ලඩු හදාගෙන ඉවරයි. මේ තියෙන අපේ පොල් ලඩු. අලුත් වීඩියෝ එකක් අරන් ආයෙම එන්නම්. සුබ දවසක්.